දැන් අපිත් සමග ඉන්නවා වේලු ගෝවින්ද රාජා මහත්මයා. ඔබතුමාගේ පදිංචියත් මේ ප්‍රදේශයේමද? ඔව් ඉම්බල්පිටි ප්‍රදේශය තමයි. ඉම්බල්පිටි ප්‍රදේශයෙන් උඩ කොටසේ තියෙන්නේ. මෙතන කිලෝමීටර් එකමාරකින් අපේ සම්පූර්ණ පදිංචිය අපි පරම්පරාව අවුරුදු 100ක් විතර මේ ඉඹුල්පිටිය වත්තව තමයි. හොඳයි. එතකොට ඔබතුමා මේ පාරේ නිතර ගමන් කරන කෙනෙක්. ඔව්. එතකොට මේ පාර අයිති කොහෙද? ප්‍රාදේශ සභාවටද නැත්නම් වතු සමාගම් වලටද? මේක වතු සමාගමට තමයි අයිති. ඒකත් මේ කාවත ප්ලාන්ටේෂන් කියලා ප්ලාන්ටේෂන් එකට අයිති. ඒගොල්ලන් කියනවා අපෙන් අනුමැතිය නැතුව මේ පාර හදන්න බෑ කියලා තමයි මේක මග ඇරලා ඉන්නේ. මේ පාර දවසකට කී දෙනෙක් වගේ පාවිච්චි කරනවද? සාමාන්‍ය අඩු ගානේ 10 ගණක් යනවා මෙතන. එතකොට මේකෙදි අපි දන්නවා රෝගීන් ඔව්. දරුවෝ හම්බෙන්න ඉන්න අම්මලා සහ ළමයි. අන්නේ සාමාන්‍ය දල වශයෙන් කී දෙනෙක් වගේ මේක පාවිච්චි මේ කරනවද? පවුල් ඉන්නවා 525ක් ඉන්නවා වත්තේ. ලෝ ඩිවිෂන් එකේ. ලෝ ඩිවිෂන් කියන්නේ LDA LDB කියලා. මෙතන තමයි සාමාන්‍ය අන්දියේ. LDB එකට එනවා 325ක් ඉන්නවා පදිංචි. ඔව්. කට්ටි කාන්ටයිම. ඒත් එක්කම අපි ඉන්නවා මෙතන මවුරු ඉන්නවා 27ක් ඉන්නවා. ගර්භණී මවුරු. ඒ වගේම බබාලා ඉන්න ළමයිලා ඉන්නවා 23ක් ඉන්නවා. ස්කෝල්ට යන ළමයිලා ඉන්න 67ක් ඉන්නවා. වත්තේ වැඩ කරන ජනතාව එනවා මෙතන සාමාන්‍යයෙන් 60ක් විතර යනවා. ඒ අමතර මේ පළාතේ ඉන්න කට්ටිය ඔක්කොම මේ පරිගම යන්නේ. ඔව්. මේ අවස්ථාවේදී ඔබ බලධාරීන්ට කියන්නේ මොකක්ද? අපි බලධාරීන්ට අපි කියන්නේ කෙනෙවරදාම අපේ බලලා මේ පාර අදන්න දෙන්න ඕගොල්ලන් සලසීම කරලා දෙන්න. නැත්නම් අපිට අදන්න අපිට කාල් දෙන්න නැත්නම් කරන්න අපි කවුරු හරි අල්ලලා අපි අදා ගන්න. අපේ දේශපාලක නොකම් කමන්නේ. අපිට කවුරු හරි උදව්වට ඉන්න කට්ටිය තියාගෙන අපි අදා ගන්න. මේක අනුමැතිය විතර දෙන්න කියන්නේ. ඔව්. ඔබතුමා ඉල්ලන්නේ මේ ජනතාවගේට මේ මාර්ග පාසුකම ඉතාමත් කඩිනමින් පිළිසකර කරලා දෙන්න කියලා. ඔව් ඉක්මනට අදලා දෙන්න අපි සූදානම් කරලා මේකට පාර අදා ගන්න අපිට වත්තෙන් හරි කම්පැනි හරි අපිට අනුමැතිය විතර දුන්නොත් අපිට ඇති. අපි අදා ගන්න පුළුවන්. ඔව්. හරි. ඉස්සතිය ඔබතුමා. நாம் அனைவரும் தற்போது பார்த்து கொண்டிருக்கும் இந்த பாதையானது இம்புல்பட்டி கீழ்பிரிவு பி, அதாவது இம்புல்பட்டி தோட்டத்தில் இருக்கும் கீழ்பிரிவை சேர்ந்த கலபட கோட்டஸ், மீனாட்சி மலை என்று அழைக்கப்படும் கலபட கோட்டஸில் தான் சென்றடையும் பாதையாகத்தான் இந்த பாதையானது காணப்படுகின்றது. இந்த பாதை மிகவும் சீர்கேடான நிலையில் காணப்படுவதோடு இப்பாதையில் பேருந்து செல்கிறது, தோட்டத்தைச் சேர்ந்த பல வாகனங்கள் செல்கின்றன. அது மட்டுமல்லாது தனியார் நபர்களின் பல்வேறுபட்ட வாகனங்களும் இந்த பாதையினூடாகவே செல்கின்றன. இந்த பாதையானது தொடர்ச்சியாக நீண்ட காலமாக சீரற்று காணப்படுகின்றது. அதாவது பல்வேறுபட்ட தரப்பினருக்கும் இங்கு இப்படிப்பட்ட ஒரு பிரச்சனை இருக்கின்றது என்று அறிய தந்த போதிலும் எவராலும் இதற்கான தீர்மானங்கள் வழங்கப்படாமலேயே இப்பாதை மென்மேலும் சீர்கட்டு கொண்டு இருக்கின்றது என்பது இவ்விடத்தில் குறிப்பிடத்தக்க விடயமாகும். மேலும் இந்த பாதையானது சீர்திருத்துவதற்காக RDA மற்றும் தோட்ட உட்கட்டமைப்பு போன்றோருக்கு பல அறிவித்தல்கள் விடுத்த பொழுதிலும் RDA சேர்ந்தவர்கள் இப்பாதையை சீரமைக்க முயற்சிகளை எடுக்கும் வேளையில் தோட்ட முகாமைத்துவம் இப்பாதையினை சீரமைப்பதற்கான அனுமதியை தர மறுத்தமையினால் மென்மேலும் இப்பாதையை சீரமைப்பதற்கான சூழ்நிலை இங்கு காணப்படவில்லை. என்னை போன்ற பலரும் இப்பாதை தொடர்பான விவரங்களை இவ்வாறான சமூக வலைத்தளங்களிலே பதிவிட்டுள்ளனர். ஆனாலும் எந்தவித மாற்றமோ எந்தவித முன்னேற்றமோ இங்கு நடைபெறவில்லை என்பதே வருந்தத்தக்க விடயமாகும்.